ඔයාලා මම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්මම සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ විතරක් නෙවෙයි ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. සුබ දවසක් ඔයාලට. ඔන්න ඔයාලා අතරතුරට මං අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි අද කන කෑම වලින් භාගයට භාගයක්ම තියෙන්නේ වහ කිව්වොත් වැරද්දක් නෑ නේද? සමහර ඉස්සර දේවල් දිව්‍ය ඖෂධයක් වෙන ආහාර අද අපි මරණය අතට වනන කෑමක් වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි අද හැම දෙයකම එකතු කරන බෙහෙත් වර්ග නැත්තම් පලිබෝධ නාශක. ඉතින් මේවා අපිට පාවිච්චි කරන්න වෙලා තියෙනවා. මොකද ගොඩක් හොඳ දේවල් හොයා ගැනීමට දැන් ගොඩක් දුරට අපහසුයි. ඒ වගේම තමයි වසවිස පාවිච්චි කරන්නත් පුරුදු වෙලා ඉන්නවා. මං අද ඔයාලට අරන් එන්නේ රම්පෙ පිළිබඳව. ඈත අතීතයේ පටන්ම අපගේ ආහාර වේල රසවත් කිරීමට යොදා ගන්නවා රම්පේ. සහල්වල පවතින ගඳ නැති කර ගැනීමට ආහාර රුචිය වඩවන සුවඳක් පතට එකතු කර ගැනීමට බොහෝ නිවෙස්වල පුරුදු වෙලා තියෙනවා. රම්පේ කොළ කැබැල්ලක් එකතු කරගෙන ආහාර වර්ග ටෙම්පරාදු කර ගැනීමේදී ආහාර රුචිය වර්ධනය කරගන්න පුළුවන් කියලා මං අහලා තියෙනවා. විෂ වර්ග අවශෝෂණය කර ගැනීමේ ඇති හැකියාව නිසා පාරම්පරික හෙළවෙදකමින් රම්පේ ඖෂධයක් ලෙස යොදාගෙන තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. රම්පෙවලට ආවේනික ගුණාංග තියෙනවා. රම්පෙවලට ආවේනික ගුණාංග බැලුවොත් රසකාරකයක් වගේම සුවඳකාරකයක් වගේම විෂ වර්ග අවශෝෂකයක් ලෙස හඳුන්වන්නත් පුළුවන්. ඉතින් රම්පේ පඳුරු පෝෂණය වන්නේ නාන කාමරෙන් ඉවත් වන ජලය වලින් බොහෝ තැන්වල. ඉතින් රම්පේ පිළිකාකාරකයක් වෙන ආකාරය අපි බැලුවොත් අතීතයේදී නම් නාන වතුරෙන් පෝෂණය වූ රම්පේ පරිභෝජනය කිරීම එතරම් ගැටලුවක් නොවුනත් වර්තමානයේ වන විට එය ගැටලුවක් වෙලා තියෙනවා. මොකද මිනිසාගේ සෞඛ්‍යයට ඍජුවම බලපෑම් කරන කාරකයක් බවට පත් වී තිබෙනවා. ඒට හේතුවක් වෙන්නේ අපි නාන කාමරයේදී භාවිතා කරන රෙදි සෝදන කුඩු වලින්, ෂැම්පු වර්ග වලින්, ඩයි වර්ග වලින්, සබන් වර්ග, ෆේස් වොෂ්, නියාලේපන වගේ දේවල් වලින්. තවද මේට පිරිසුදුකාරකත් අදාළ වෙනවා. සුරතල් සතුන් සඳහා යොදා ගන්න විවිධ රසායනික ද්‍රව්‍ය නිසා අපි නොදැනුවත්ම නාන කාමරෙන් ඉවත් වෙන ජලයේ රසායනික සංයෝග අන්තර්ගත වෙන නිසා මේවා බොහොමයක් පිළිකාකාරක වන අතර ඇතැම් ඒවා මිනිසාට උග්‍ර වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි අපි පාවිච්චි කරන හැම දෙයක්ම දැන් පර්යේෂණ වලින් සොයා බැලීම් කරන අතරතුර මේවා විස සහිත ආහාර කියලා අපිට හඳුන්වලා දෙන්න දැනගන්න පුළුවන්. ඉතින් අපිරිසිදු ජලයෙන් ඇතිවන රම්පේ පිරිසිදු ජලය ඇති තැනක වගා කරොත් මේ කවදාවත් විසක් වෙන්නේ නැහැ. ඔන්න ඔය වගේ තමයි රම්පෙවල ගුණ ටිකක් මම ඔයාලා අතරට අරගෙන ආවේ. එහෙනම් රම්පේ පඳුරක් තියෙන තැන පිරිසිදු ජලය තියෙනවා නම් ඒ රම්පේ පඳුර හරිම වැදගත් වෙනවා. අද වීඩියෝ එකත් වැදගත් වෙන්නේ නැති කියලා මම හිතනවා. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට තෙරුවන් සරණයි. ගෙදරට වෙලා පරිස්සමින් ඉන්න.